YouTube channel එකට ඔයාලා හැමෝම ආයුබෝවන් කියලා පිළිගන්නවා. අද ඔයාලා එකතු වෙන්නේ Laravel block tutorial එකේ තුන්වෙනි වීඩියෝ එකත් එක්ක. ඉතින් අපි දැන් පටන් ගමු එහෙනම්. කලින් වීඩියෝ එකෙන් අපි නවත්තුවේ බ්ලොග් එකේ කොහොමද post එකක් create කරන්නේ සහ ඒ post එක කොහොමද අපිට user පෙන්වන විදියට welcome page එකේ පෙන්වන්නේ අන්නේ ठीक है मैं अभी कालिंग मीडिया के खरे कोहमदे कराने गया ई थिंक दैन इस तरह अभी बालू क्रड ऑपरेशन है ऑपरेशन देखा मंग दैन मंग करा ओ ये देखा मैं सी आर वाली मंग कालिंग की आगे सी कैन क्रिएट आर वाली कैन रीड त्याद अभी अनित मेथड देखने सॉरी ऑपरेशन देखा यू डी के अद्दी अपडेट डिलीट के अद अभी कथ कर හරි ඉස්සල්ලාම මම මගේ කෝඩ් එකට එනවා විල්ලා අපි ඉස්සල්ලා Laravel app එක රන් කරගමු ආට දැන් මේ command මතක වෙන්න මතක තියෙන්න ඕනේ මොකද මම කීපවතාවක් අපි මේක කරා හරි මේක තමයි blog එක මේ තමයි අපි දාලා තිබිච්ච post එක හරි මම ඉස්සල්ලා log වෙන්නම් user කෙනෙක් විදිහට यूस खाऊ तो कीला हर एक माता का नया पढ़ किन में बनना मैम सर अविला पीएचपी माय एडमिन ब्लॉक यूजर्स आ रही मागी ईमेल लेके दिए नहीं राइट पासवर्ड देखे क्या देखा तूने हाथर पर हाथ अट हरी अन्ना माल लोग गुना यूस हर दरण ओण इसम इतना समय अभी पोस्ट अलुत दसलम मे डैशबोर्ड के हदागमु न्यू पोस्ट कराने इसलम व्यूस्वरू व्यूस् फोलडर के तुले वेलकम नमी होम के ओम के डैशबोर्ड के मैंने मे डैशबोर्ड के पिता न्यू पोस्ट के डे तो पेहदी मुखदी डैशबोर्ड मैंने अत्र दी हर इत पे पी पुटिंग लिंक दागा ओ कम लिंक दूत पीट पुलवाने खाली अभी दाप पोस्ट अभी ලොකුනම මේ මෙන්න මෙතන මේ ටිකේ පෙන්න ගන්න. ඒතොර මෙතන ඉඳන් අපිට අප්ඩේට් එකයි ඩිලීට් එකයි කරන්න පුළුවන්. ඒ නිසා අපි තව අලුතෙන් හදාගමු ලින්ක් එකක්. මම මේ ටර්මිනල් එක අයින් කරගන්නම්. ඊට පස්සේ යමු ප්ලේඩ්. ප්ලේඩ් එකට ඇවිල්ලා කරන්න ඕන. දැන් මෙතනින් left side of nav bar gene ul tag එක ඇතුලේ අපි හදමු link li nav bar nav පස්සේ ml හරි सॉरी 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 मैं उड़ ती पीछे का टाइम नेव बाने में नेव आइटम में नॉन राइट इधर पास से एचरेफलिंग अपने तंड दागा मु ऑल पोस के ला इकाक दागे ना इधर पास से मैं कम कॉपी करेगा मु यार टेडर सॉरी देवनी हिंदागा न्यू पोस्ट किया ना अभी पहले न्यू पोस्ट मेतन दागे ना अभी मेतन राउट देमु राउट होम में कथा मैं न्यू पोस्ट देना राउट एक Laravel वाली ऑटो आप क्या डिफॉल्ट तीवना तंटापी दाने का
පොඩ්ඩක් දැනට අයින් කරගමු මෙතනින්. ඊට පස්සේ ඉස්සල්ලාම අපි යමු හෝම් කන්ට්‍රෝලර් එකට. මෙන්න මේ හෝම් කන්ට්‍රෝලර් එකට ඇවිල්ලා අපි අලුතෙන් මෙතඩ් එකක් හදාගමු ඕල් පෝස්ට් වලට. හරි කොහමද අලුතෙන් හදාගන්නේ? අපි ඉන්නේ ඩබල් සෝරි ක්ලාස් එකක් ඇතුලේ. ඒ නිසා පබ්ලික් මේක පබ්ලික් ෆන්ක්ෂන් එක මෙතඩ් එක පබ්ලික් ෆන්ක්ෂන් ඕල් පෝස්ට් කියලා මම නම දෙනවා මෙතඩ් එකේ. ඊට පස්සේ අපි රිටර්න් කරමු අලුත් view එකක්. හරි ඉස්සෙල්ලා මම view එකක් හදාගන්නම් මෙතනින්. අපි යමු view වලට. views post එක ඇතුලේද නැහැ. අපි මෙතන කමන්නේ post ඇතුලේ හදමු. උතර ගොඩක් පැහැදිලි. මම හදන්නම් all post කියලා .play.php. හරි all post කියලා මම blade file එකක් හදාගත්තා. කියන්නේ view එකක්. ඉස්සලම අපි එක extend කරගමු. මම මේ code එක copy කරගන්නම්. මෙහෙම layouts app වලින් extend කරගෙන section එකත් end කරගමු. end section. හරි. ඊට පස්සේ දැන් home control එකට ඇවිල්ලා මෙතනින් අපි return කරමු. අපි view return view. view එක නම all post. හරි දැන් අපි route තාන ෆයිල් එක මොකද්ද? web.php. මම ඒක ඕපන් කරගන්නම්. web.php මේක තියෙන්නේ routes folder එක ඇතුලේ. පේනවා ඇති මෙතන routes folder එක. එතනින් අලුත් මම අලුතෙන් route එකක් හදාගන්නම්. route method එක get post නෙමෙයි form එක නෙමෙයි get post. route එක නම තමයි post slash all. ඊට පස්සේ copy controller එක post controller. ඊට පස්සේ class sub method name එක තමයි sorry post controller නෙමෙයි home controller. අබං මේ control එක ඇතුලේ තමයි මම අර method එක ලිව්වේ. එතනින් all මම මෙතනදී නම දැම්මේ කොහොමද? හරි all post තමයි මම දන්නේ පොඩ්ඩක් ඉන්න. හරි හරි. හරි ඊට පස්සේ අපි මේකට නමක් දෙමු. route එකේ නම තමයි post all. ඊට පස්සේ code එකෙන් අය අවසන් කරගමු. හරි දැන් අපේ route එකත් හරි. දැන් අපි එමු app.plate එකට ඇවිල්ලා අපේ route එක මෙන්න මෙතනින් දාගමු. link කරගමු all post වලට. එතකොට එක route නම තමයි all post. post all කියලා දින්නේ. හරි ඒක නේද? හරි ඊට පස්සේ දැන් බලමු අපි පොඩ්ඩක් මේක refresh කරලා මේ වගේ link දෙයක් බලා ගන්න පුළුවන්. හරි අවුල තියෙනවා කියලා හිතනවා පොඩ්ඩක් ඉන්න. අවුල තමයි මං ලිංක් එකට ක්ලාස් එකක් දීලා නැහැ. ක්ලාස් එක නැව් ලිංක්. තන්ට දෙන්නම්. හරි දැන් මම රිෆ්‍රෙෂ් කරන්නම්. හරි දැන් හොඳට පොඩ්ඩක් තියෙනවා. දැන් ඕල් පෝස්ට් උඩ ක්ලික් කරොත් අපිට මෙන්න මේ වගේ හිස් පිටුවක් තමයි බලා ගන්න පුළුවන්. හිස් පේජ් එක. පුත් නැහැ මේක. මොකද අපි මෙතන දුන්නේ නැහනේ. ඉතින් ඕනනම් මේක බලා ගන්න. ඕල් පෝස්ට් කියලා මම නිකන් කන්ටෙන්ට් එක දෙනවා. දීලා මම රිෆ්‍රෙෂ් කරනවා. මේ විදිහට ඕල් පෝස්ට් මෙතනට වෙනවා. හරි දැන් අපි කරන්න ඕන මේ පෝස්ට් ක්ලික් කරාම අනිවාර්යෙන් හෝම් එකට එනවා. අර කියන්නේ අපි අලුත් පෝස්ට් එකක් දාන්න දාන්නේ මෙතනින්.
තනම ලින් කරා ඒකත් වැඩ. දැන් කරන්නේ අපි ඕල් පෝස්ට් වලට බූට්ස්ට්‍රැප් වල ටේබල් ඇප් පාවිච්චි කරලා අපේ පෝස්ට් එක ලෝඩ් කරගන්න. ඒක කරන්නේ අපි යන් ඉස්සලා බූට්ස්ට්‍රැප් බූට්ස්ට්‍රැප් ටේබල් ගේ සර්ච් කරන්න. හරි මෙතන ටේබල් වලට යම් පළවෙනි ටේබල් එක හම්බ වෙනවා. මම පොඩ්ඩක් මෙන්න මේ ටේබල් එක ගන්න. මේ පොඩ්ඩක් පෙනුමට දින හින්දා හරි ඒක අරගෙන මම ඉස්සෙල්ලාම පොඩ්ඩක් ඉන්න ඊට කලින් පොඩි වැඩක් කරගන්න ඕන. කන්ටේනර් එකක් දාගමු ඉස්සෙල්ලා. එක මම මෙතනින් ගන්නම්. මම කෝඩ් එක පොඩ්ඩක් කොපි කරගන්නවා. එතන 8 මේක අයින් කරගෙන මෙතන මම ටේබල් එක දාගන්නවා. හරි. එන්න මේ විදිහට තමයි අපිට පෝස්ට් එක දැන් බලා ගන්න පුළුවන් වෙන්නේ. කොලම් 8 නැතුව අපි තෙමු 12 පොඩ්ඩක් විතර ටිකට මේක තියනවා බලා ගන්න ලේසි. රයිට්. දැන් මෙන්න මේ ටේබල් එකේ මේ රෙකෝඩ් වලට අපි දාගමු අපේ පෝස්ට් එක. ඉස්සල්ලාම එතන හෑෂ් තියෙනවා. මෙතනට හෑෂ් එක අපි දාගමු අපේ ID එක පෙන්වන්න පෝස්ට් එකේ. ෆස්ට් එක ටයිටල් එක විදියට දෙමු. ඊට පස්සේ description description ඊට පස්සේ හෑන්ඩල් වෙනුවට action දාමු. action එකේ තමයි sorry අපේ action එක edit ද delete ද කියන එකත් අපි දෙන්නේ එතන. මොකක්ද අවුලක් වෙලාද දකින්න. එතන ටේබල් දෙකක් ඇවිල්ලා. හරි දැන් මේ ඩමි රෙකෝඩ් ටික අයින් කරගන්න එකක් තියාගෙන දැන් මම මේ රෙකෝඩ් එක ලූප් කරනවා අපේ පෝස්ට් ටික ගන්න ෆෝ ලූප් එකේ. හරි ෆෝ ඊච් ෆෝ ඊච් ඉස්සලම පෝස්ට් පස්සේ මෙතන අපි පෝස්ට් එකේ ID එක මේක මෙහෙම දැන් දැම්මට වැඩ කරන්නේ නැහැ. මම වඩ පෙන්නන්න. පෝස්ට් ID පස්සේ මේකම ආවා. මෙතනට මෙහෙම මෙහෙම මෙතනට ඕනේ. මෙතන ටයිටල් එක ඊට පස්සේ මෙතන ඩිස්ක්‍රිප්ෂන් එක. හරි මෙතනට දාන එක බටන් එකක් දාන්න ඕන. සෝරි href link එක පස්සේ දෙමු. class එක button එක small primary sorry මට class එක මතක නැහැ. ඉන්න bootstrap button button primary කියලා දෙමු. ඊට පස්සේ කයින් කරමු. එතන දෙන්නේ edit. මේකම copy paste කරනවා මෙතනට. button delete sorry danger මම හිතන්නේ danger ඔව් ඊට පස්සේ delete right. දැන් ඔයාලා මෙතන අපි වෙබ්සයිට් එක බැලුවොත් අපි හදමු error එකක් එනවා. මොකද undefined variable post කියලා පෙන්වනවා. කියන්නේ post variable එක undefined කියලා කියනවා. අපි මුකුත් control එකෙන් අපි return කරන්න වෙන අපේ post variable එක. ඒ නිසා තමයි error එකන්නේ. දැන් අපි home control එකට ඇවිල්ලා අපි post variable එක හදාගෙන post model එක post
ඉම්පෝට්ටුනා හරි ඉම්පෝට්ටුනා ඊට පස්සේ ඕල් අනේ ඕල් නෙමෙයි ඉස්සලම අපි බලන්න ඕන වෙය මෙතඩ් එකෙන් මේ පෝස්ට් එක කවුද හැදපු යූසර් ඒ කියන්නේ ඒ යූසර්ට අදාළ දැන් ලොග් වුණ යූසර්ට අදාළ පෝස්ට් එක තමයි අපි ගන්න ඕන ඒ නිසා අපි යූසර් ID එකෙන් ඒක ෆිල්ටර් කරලා ගන්න ඕන ඒ නිසා MySQL වල දන්නවා වෙයා කියලා කන්ඩිෂන් එකක් තියෙනවා ඉතින් අපි ඒක පාවිච්චි කරලා පෝස්ට් එක ගන්න user id එක ගන්නේ log වෙලා ඉන්න එක්කෙනාගේ auth user id ඊට පස්සේ අන්තිමට get method එක call කරනවා මෙන්න මේ විදිහට තමයි අපේ post එක ගන්න ඊට පස්සේ අපි මේක view එකට යවමු compact post හරි දැන් අපි page එක refresh කරමු TTP controls auth not found auth import to ne හරි දැන් බලමු හරි නෑ මේ ටෙක්ස්ට් එක ගොඩක් ලොකුවට වැටෙනවා මම ඒ නිසා පොඩ්ඩක් අයින් කරගන්නම් ඩේටාබේස් එකට ඇවිල්ලා හරි මෙන්න මේ විදිහට තමයි දැන් අපේ පෝස්ට් එක පෙන්වන්නේ ඔයාලට පේනවා හරි ඉස්සලම දැන් එඩිට් බටන් එක උඩ ක්ලික් කරාම අපි පෝස්ට් එක එඩිට් කරන්න යන ෆෝම් එකට යන්න ඕන දැන් අපි ඒක හදමු. එතකොට ඉස්සල්ලාම අපි හදමු අපේ view එක හදාගමු. P එකට අපේ new post එකේ form එකම පාවිච්චි කරමු ඒක ලේසි. ඒ නිසා මේ form එක තියෙන්නේ අපේ views වල home එකේ. මේ තියෙන අපේ form එක මම මේක මෙහෙම copy කරගන්නවා. copy කරලා මම post folder එක ඇතුලේ edit dot blade dot php කියලා මෙන්න මේ විදිහට හදාගන්න. ෆයිල් එක හරි දැන් මේකේ sorry ඊට කලින් මේක extend කරගමු. extend app ඊට පස්සේ section content in section හරි ඊට පස්සේ මේ විදිහට කෝඩ් එක දාලා බලමු පොඩ්ඩක් අපි එහෙනම් ඉස්සලම හෝම් කන්ට්‍රෝල් එකට ආයෙමත් ඇවිල්ලා හරි දැන් හෝම් කන්ට්‍රෝල් එකකින් නැතුව අපි පෝස්ට් එක කන්ට්‍රෝල් කරන්න ඕන හින්දා අපි මෙතන ඉඳන් දෙමු පෝස්ට් කන්ට්‍රෝල් එකේ හදමු මෙතන ඇඩ් එක එඩිට් කරන්න ඕන එක පෝස්ට් ෆන්ක්ෂන් එඩිට් අපි පෝස්ට් ID එක ඉස්සලම අපි ගන්න ඕන මොන පෝස්ට් එකද එඩිට් කරන්න කියලා ඊට පස්සේ රිටර්න් කරමු view අපි එඩිට් හරි මේක රවුට් එක අපි හදාගමු දැන් රවුට් එක මම මේක මෙහෙම කොපි කරගන්නම් get තන post id post id parameter එක එඩිට් ඔයාලට කැමති නම් එඩිට් දෙන්න පුළුවන් නැත්නම් නොදී ඉන්නත් පුළුවන් හැබැයි අපිට බලා ගන්න ලේසි ඉන්න අපි එඩිට් දෙමු ඊට පස්සේ හෝම් කන්ට්‍රෝල් නෙමෙයි පෝස්ට් කන්ට්‍රෝල් මෙතනට එඩිට් තනත් නේම් එක එඩිට් හරි ඊට පස්සේ යමු කොයිද කොයිද පෝස් අපි ඕල් පෝස්ට් වල අපි එඩිට් බටන් එකට ලින්ක් එක දෙමු මෙන්න මේ විදිහට එඩිට් පෝස්ට් එඩිට් දැන් අපි කෝඩ් එකට ඇවිල්ලා සයිට් එකට ඇවිල්ලා ඕල් පෝස්ට් වලට ඇවිල්ලා අන්න මෙතන මෙන්න මෙතන error එකක් ආවා මිසින් රික්වයර්ඩ් පැරමීටර්ස් කියලා ඔයාලට මතක ඇති මම මෙතන
රවට්ගේ මෙන්න මේ විදිහට පෝස්ට් ID එක පාස් කරනවා. දැන් මම පාස් කරපු නැති හින්දා තමයි error එකන්නේ. අපි එක පාස් කරමු. ඕල් පෝස්ට් වල පැරමීටර් පාස් කරන්න මෙන්න මේ විදිහට එතන කමා එකක් දාලා පෝස්ට් ID දැක්කද? හරිම ලේසි. හරි දැන් මෙන්න මේ විදිහට පේනවා. ඒකම එඩිට් බටන් එක උඩ ක්ලික් කරාම අපේ නිව් පෝස්ට් කියලා ආයෙමත් ලෝඩ් වෙනවා. නම් දැන් වෙනස් කරොත් එඩිට් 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 එකේ අපි නිව් පෝස්ට් එක දාමු. එඩිට් පෝස්ට් දැන් මම මේක රිෆ්‍රෙෂ් කරන්න. හරි වලට පේනවා දැන් ඉන්නේ අපේ අලුත් ෆෝම් එකේ. මෙතන පෝස්ට් වෙනුවට අප්ඩේට් දෙන්නම් පෝස්ට් බටන් එකේ. අප්ඩේට් ඊට පස්සේ ඇක්ෂන් එක වෙනස් කරන්න ඕන පෝස්ට් අප්ඩේට් කියලා. දැන් මේකට අදාළ මෙතඩ් සොරි රවුට් එක අදාමු මේ කොපි කරගන්නවා. මෙතඩ් එක ඉන්නේ පෝස්ට් ඊට පස්සේ පෝස්ට් ID අප්ඩේට් ID එක පාස් කරනවා පැරමීටරයක් විදියට. ඊට පස්සේ අප්ඩේට් මෙතඩ් එකේ නම නම අප්ඩේට් රවුට් එක. හරි ඊට පස්සේ පෝස්ට් කන්ට්‍රෝල් එකට ආවා. මෙතන පබ්ලික් ෆන්ක්ෂන් අප්ඩේට් අප්ඩේට් කරන්න ඕන මෙත ෆන්ක්ෂන් එක මෙතඩ් එක තමයි ලියන්නේ. පෝස්ට් ID එක ගන්නවා. ඊට පස්සේ අපි බලන්න ඕන මේ පෝස්ට් එක ඉස්සල්ලාම තියෙනවද නැද්ද කියලා. එක බලන්නේ මෙන්න මේ විදිහට පෝස්ට් සොරි මම කලින් මෙහෙම ගන්නම්. පෝස්ට් මොඩල් එකේ find or fail කලින් වීඩියෝ එක මම කිව්වා find එකේ or fail එකේ මෙයාස ඊට පස්සේ find or fail post id මෙතන සරලම කිව්වොත් වෙන්නේ මේ find එකෙන් find method එකෙන් වෙන්නේ find or fail දෙකෙන්ම වෙන්නේ අපි ඔය SQL query වල where වලින් කරන දේ තමයි මෙතන මේ එක method එකෙන් ගන්නෙ post id එක තමයි. ඒතොර ඒ කියන්නේ default මෙතන බලන්නේ අපේ මේ database එකේ record වල මෙන්න මේ id එක මේ මේ column එකේ මේ id එක තමයි මෙතනින් filter වෙලා ගන්නෙ. හරි post එක ගත්තා. ඊට පස්සේ update කරන්න ඕන නිසා update මෙතනට අපි request එක ගන්න ඕන. මේකත් ගන්නවා request request all request all කියන්නේ අපි form එකෙන් එවන හැම input එකක්ම array එකක් විදියට ඇවිල්ලා මෙතනට එන එක තමයි වෙන්නේ. මම එක වාට පෙන්නන්නේ කොහොමද වෙන්නේ කියලා. ඊට කලින් දැන් return මෙතන මම return back නම් මේ විදිහට දාගත්තා. එතකොට post එක update කළා. අයිමත් කලින් අපි හිටපු page එකටම යනවා. හරි දැන් මම old post sorry old post නෙමෙයි edit එකේ අපි action එක update මෙතන අපි pass කරමු අපේ post එක post id එක post id එක මෙතනට ගන්න නම් මේ view එකට ඒ කියන්නේ අපි edit method එකෙන් අපි post එක pass කරන්න ඕන. post එක හෝ post id එක මම මෙතන නම් post එක pass කරන්නේ. එක කරන්නේ home එකේ sorry post control එකේ තන post එක මම මේ code එක ආයෙත් copy කරලා ගන්න. මේ විදියට අරගෙන මේ විදියට ආයෙමත් view එකට post එක pass කරමු. හරි දැන් අපි code එකට ඇවිල්ලා edit යමු. edit කියාම මෙතන තියෙන්නේ පොඩ්ඩක් ඉන්න මෙතන what is lorem කියලා තියෙන්නේ. මේක දැන් update කරමු. context කියලා දාන්නම් මෙතනට. දාලා description එකක් විදියට දාලා එන්ටර් කරා. හරි දැන් බලමු ඕල් පෝස්ට් වල ඇවිල්ලා. හරි වාලට පේන ඇති මෙතන වෙනස් වුණා. ඒ කියන්නේ අපි පෝස්ට් එක අප්ඩේට් ලා තියෙන්නේ.
හරි දැන් මම කලින් කිව්ව නේද එතන මේ අප්ඩේට් එකේ මේ රික්වෙස්ට් වල රික්වෙස්ට් ඕල් මෙතඩ් එක මේක එන ඇරේ එකද මෙන්න මෙහෙම අපිට බලා ගන්න පුළුවන් මෙතන DD ෆන්ක්ෂන් එක පාවිච්චි කරනවා මේකට කියන්නේ ඩයිඩොම් කියලා හරි ඊට පස්සේ මෙතනට ඇවිල්ලා මම හරි ටයිප් කළා අප්ඩේට් දුන්නම මෙන්න මේ විදියට අපේ ඇරේ එක පෙන්වනවා ඔයාලට පේනවද මෙන්න මෙතන හිඩන් කියන අපි නොදුන්න ටෝකන් එකක් කියන මෙන්න ටෝකන් කියන අන්ඩර්ස්කෝ ටෝකන් කියලා මේක තමයි නොයි ටෝකන් එක තමයි පොඩ්ඩක් ඉතින් ඒකත් පෙන්වන්නම් එඩිට් ෆෝම් එකේ දැන් අපි හැම පෝස්ට් රික්වෙස්ට් එකක් දාද්දි මෙන්න මෙතන @CRF කියලා CSRF කියලා මම ඔයාලට මුලින් වීඩියෝ එකේ මේ කිව්වා මෙන්න මේ ටෝකන් එක තමයි මෙන්න මෙතනින් මේ විදිහට හිඩන් වැලියු එකක් විදිහට යන්නේ හිඩන් ඉන්පුට් එකක් විදිහට හරි ඒක දැන් ඔයාලට පැහැදිලි ඇති පෝස්ට් කන්ට්‍රෝල් එක මම එක අයින් කරගන්නම් දැන් හරි පෝස්ට් එක දැන් අප්ඩේට් වෙනවා අපි හදමු දැන් අපි පෝස්ට් එක ඩිලීට් වෙන්නත් හදමු මම ඒකට මෙතනින් මෙතඩ් එක ලියනවා පබ්ලික් ෆන්ක්ෂන් ඩිලීට් ඩිලීට් කරන්න ඕන පෝස්ට් එක පෝස්ට් ID එකම් පෝස්ට් ID ඊට පස්සේ පෝස්ට් මොඩියුල් එකේ ඩිලීට් මෙතන දෙයක් කියලා එකක් තියෙනවා ඉතින් ඒකෙන් තමයි අපි ඩිලීට් කරන්නේ පෝස්ට් ID ඊට පස්සේ මේ විදිහට කක්කාරි අවුලක් වගේ සෝරි නෑ නෑ මෙහෙම නෙමෙයි පෝස්ට් සලම බලනවා පෝස්ට් එක තියෙනවද නැද්ද කියලා fail post id ඊට පස්සේ delete කරමු අපේ host එක delete කළා ආයෙමත් return එක මම මෙතන back නැතුව මෙතනත් back නැතුව මෙතන redirect කියලා function එකක් තියෙන එක පාවිච්චි කරනවා redirect route එක තමයි අපි යමු මේකේ all post වලට අම මේකම කොපි කරලා මෙතනට දෙන්න. හරි. දැන් අපි පස්සරෙමු ඇවිල්ලා රිෆ්‍රෙෂ් කළා. ආයිමත් අප්ඩේට් කරමු. මෙතන දැන් ටෙස්ට් තියෙන්නේ මම ටෙස්ට් 1 කියලා අප්ඩේට් කරනවා මේක. ටෙස්ට් 1 description එක මාක් කරලා දැම්ම. ඔන්න ඒ වගේ අප්ඩේට් වුණා. දැන් ඔයාලට මතක ඇති කලින් ආවේ අපි අර ෆෝම් එකට ආවේ දැන් එන්නේ මෙන්න මේ page එකට. ඒක උනේ මෙතන මම රීඩිරෙක්ට් කරන්නේ. මෙන්න මේ route එකට. ඒ කියන්නේ ऑल पोस्ट वाले तो मैं मामल रीडिरेक्ट कराने हरी देंगे अभी डिलीट कर मैं तो नहीं मैं रिकॉर्ड देगा डिलीट तो ना आता मामे को देख कितने नहीं डिलीट नहीं नहीं इन्हें बाद में मुकद्द प्रश्न किया ला हाँ सॉरी अभी मैं तो ना मैं ओको मगर आटा एक आप वेब डिगे वेब डॉट पीएचपी या फिर आउट टेका සලම මෙතන ඩිලීට් තර්ඩ් එක ඩිලීට් අම ඩිලීට් ඊට පස්සේ ඕල් පෝස්ට් වල අපේ ලින්ක් එක පෝස්ට් ඩිලීට් මෙන්න මේ විදිහට යනවා ඊට පස්සේ රිෆ්‍රෙෂ් කරලා දැන් මෙතන ක්ලික් කරාම get method is not supported web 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 මම පෝස්ට් දීලා තියෙන්නේ මම මේ get කරගන්නවා මත් බලමු හරි දැන් ඔයාලට පේනවා ඇති මම මේ ක්ලික් කරද්දි එකින් එක ඩිජිටල් යනවා ඒ කියන්නේ අපේ ක්‍රඩ් ඔපරේෂන් එක දැන් 100%ක් සාර්ථකයි ක්‍රියේට් රීඩ් අප්ඩේට් ඩිලීට් කියන ඔය ඔක්කොම දැන් කරන්න පුළුවන් අපිට ලැරවල් වලින් කියන ඔයාලට හොඳ අදහසක් එන්න තිය කියලා හිතනවා කොහොමද මේ ක්‍රඩ් ඔපරේෂන් එක වැඩ කරන්නේ කියලා ඉතින් මම තව මේකේ පොඩි පොඩි දේවල් ටිකක් කරලා පෙන්නන්නම් අමතර දෙයක් ඒ කොහොමද කියලා මේක දැන් හිතන්න අපි පෝස්ට් එකක් එඩිට් කරාම පෝස්ට් එක මෙතනට සක්සස් ඒ කියන්නේ ඇලර්ට් එකක් දාන්න මේ පෝස්ට් එක සාර්ථකව අප්ඩේට් වුණා කියලා වගේ ඒ කියන්නේ පෝස්ට් එඩිටඩ් සක්සස්ෆුලි නැත්නම් පෝස්ට් අප්ඩේටඩ් වගේ ඒ වගේ ඇලර්ට් එකක් කොහොමද ගන්න කියලා දැන් මම පෙන්නන්නම්
කරමු. මෙන්න මේ විදිහට පොඩ්ඩක් එන ඉස්සල්ලාම පින්නේ edit post එකේ edit post එකේ edit මෙන්න මෙතන ඔයාලට පේනවා ඇති මේ දැනට කෝඩ් එකක් තියෙනවා status කියලා. ඒ කියන්නේ මේ session එකේ බලනවා session එකෙන් status කියලා variable එකක් pass වෙනවා නම් ඒ status එක මෙතන පෙන්නවා. හරි ඉස්සල්ලාම post control එකේ update එක යති මෙතන ගොඩක් ඉන්න මෙතන අපිට මෙතන පෙන්නලා හරියන්නේ නැහැ. අපි ඕල් post වලට මෙන්න මෙතනට වැඩන විදිහට හදමු අපි alert එක. එතනට alert එක දාන්න ඕල් post වල මෙන්න මෙතනට අපි දාගමු අර html code එක. sorry කොහෙද edit. මෙතන මේ කෝඩ් එක අපි දාමු මෙන්න මෙතනට. sorry හරි ඊට පස්සේ post control එකේ edit එක කියන්නේ update වුණාම මෙතනට එtti අපි මෙතන pass කරමු with status මොකක්ද කියන්නේ post updated. හරි පොඩ්ඩක් පොඩ්ඩක් try කරලා බලමු. edit post එකනම් update ඔන්න ඔය විදිහට post updated කියලා දැන් අපි alert එක වැඩෙනවා. හරි කියන්නේ අපි post එකක් update කරා කියලා. දැන් මෙතන title මේ විදිහට තියෙන්නේ ආමත් test test මම update කරනවා. මෙන්න මේ විදිහට update වෙනවා. හැබැයි හිතන්න අපිට post එකක් update කරද්දි නම් මේක ඕන වෙන්නේ නැහැ. මම එක new post වලට ගන්න. new post එකක් දාද්දි අනිවාර්යයෙන්ම post title එකයි description එකයි අනිවාර්යයි. ඒක දෙකම ඕන. ඒ නිසා ඒව required වෙනවා. අපිට ඒක දැන් තන දැන් අපි දැන් මෙතන මම හිතන්නේ මම මේක front end එකෙන් check කරා. ඉස්සලම් මම යන්නම් හෝම් එකේ මම බලමු input වල. හරි මම මෙතන required කියලා දීලා තියෙනවා. කියන්නේ input required. හැබැයි හිතන්න අපි දැන් ඔය සමහර අය ඉන්නවා ඉතින් hack කරන අය එහෙම ගොඩක් කරන්නේ මෙන්න මෙතනින් inspect open කරගෙන එක්කෝ මේ console එකෙන් නැත්නම් මම එහෙමකුත් වැඩි කියන්නේ නැහැ. මේ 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 වගේ පාවිච්චි කරනවා හැක් කරන අයත් ගොඩක් වැඩ ගන්න. එහෙනම් හිතන්න දැන් කවුරු හරි මෙතනින් ඇවිල්ලා අපේ input එකේ මේ required එක මෙන්න මෙතනින් මේ විදිහට අයින් කරලා දැන් මෙතනට නම් මේක වැදගත් වෙන්නේ නැහැ. ඒ වුණාට මම මේ උදාහරණයක් කියන්නේ. මම දැන් මෙතන post title එක test title තීලා ඩිස්ක්‍රිප්ෂන් නම් මේ විදිහට දෙන්නම්. පොඩ්ඩක් ඉන්න මේක යටට දාගමු. මොබයිල් view එකත් අයින් කරගත්තා. හරි දැන් මම post කරොත් පොඩ්ඩක් ඉන්න post එක ගියා. කොහොමද එහෙම උනේ? මගේ database එක හදලා වැරදිද? migration file එකට එන්නම් මං tag ගාලා. post වල නෑ පොඩක් ඉන්න. මම ඉතින් description එකම අරකට දැම්මා. පොඩක් ඉන්න title එක නැතුව post කරන්න හැදුවොත් දැන් post title එක required කියන මම required අයින් කරනවා මෙතනින්. අයින් කරලා දැන් post කරෝ. අන්න දැන් මේවා ඇති වාලල මෙන්න මේ විදිහට error එකක් එනවා. දැන් මේ error එක ඉන්නේ අපි title එකේ වන් නැති හින්දා අපි front end එකේ. හැබැයි අපිට මේක නවත්තන්න පුළුවන් මෙන්න මේ විදිහට අපි request එක අපිට validate කරන්න පුළුවන්. කියන්නේ තන තන කොහෙද අපි post
කන්ට්‍රෝලර් එක නෙමෙයි. ඔව් පෝස්ට් කන්ට්‍රෝලර් එකේ මෙන්න මෙතන. ඒ කියන්නේ මෙතන ඉන්නේ අපි පෝස්ට් එකක් ස්ටෝර් කරන්න. මේ ස්ටෝර් කරද්දී අපිට මේක චෙක් කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට වැලිඩේට එකක් පාවිච්චි කරලා වැලිඩේට පස්සේ මේක් අපි රික්වෙස්ට් එක රික්වෙස්ට් ඕල් ඊට පස්සේ හැරේ එකක් විදිර දෙනවා අපේ වැලිඩේෂන් ටික. පළවෙනි එක තමයි අපිට ඕන ටයිටල් එක. ටයිටල් එක රික්වයර්. ඊට පස්සේ අපි ඩිස්ක්‍රිප්ෂන් description එක ඒකත් require. මේක තමයි back end validation එක මම මේ කරන්නේ. ඊට පස්සේ බලමු අපි if condition එක පාවිච්චි කරලා if validator fails නම් අපි return back කරමු. Return back with අපේ status එක post sorry something wrong කරේ වැරද්දක් තියෙනවා. හැබැයි එහෙම නැත්තම් මොකුත් අවුලක් නැතුව අපේ data ටික අපිට හම්බ වෙනවා නම් back end එකට අපි කියමු අපේ post එක database එකට යවන්න කියලා. මම ඊට පස්සේ මේ ඇලර්ට් එක මෙතනට අදින්නම් turn back with post created successfully wrong එක අයින් කරමු. back නැතුව redirect එක මෙන්න මේක මම පාවිච්චි කරමු. එතකොට අපිට ඕල් පෝස්ට් වල තමයි යන්නේ ආයෙමත් රීඩිරෙක්ට් වෙන්න. හරි. සල්මන් ඉස්සර ටෙස්ට් කරලා බලමු දැන් මේක. දැන් මම මෙතන රීෆ්‍රෙෂ් කරන්නේ. මම මෙතන පිටිපස්සට ඇවිල්ලා අලුත් පෝස්ට් එකක් දානවා. ඉන්ස්පෙක්ට් ටයිම් කරගන්න. හම ටයිප් කරන්න. හරි. ඊට පස්සේ පෝස්ට් දුන්නම පෝස්ට් ක්‍රියේටඩ් සක්සස්ෆුලි කියලා අපි අලුත් පෝස්ට් එක මෙතනට ඇඩ් වෙනවා. හරිද? දැක්ක නැත්තම් එක මම ආයමත් කරලා පෙන්නන්න. නිව් පෝස්ට් ටයිටල් එක නිව් පෝස්ට් කියලා වෙන මොකක්වත් නැහැ. ඩිස්ක්‍රිප්ෂන් එක දෙනවා. මෙන්න මේ විදිහට නිව් පෝස්ට් එක ඇඩ් වෙනවා. හරි. දැන් අර මම කියපු වැඩේ කරලා බලමු. ඉන්ස්පෙක්ට් යනවා අපි නිව් පෝස්ට් එකට යනවා. නිව් පෝස්ට් එකේ ටයිටල් එක ටයිටල් එකේ මෙන්න මෙතන රික්වයර්ඩ් එක අයින් කරමු. අයින් කළා. ටයිටල් එක නොදී අපි ඩිස්ක්‍රිප්ෂන් එක දාන්න යා. එතකොට කියනවා මෙන්න something went sorry something wrong කියලා. මම මෙතන ස්පෙලින් වැරදි something went wrong කියලා දෙන්න. ඉතින් අන්නේ විතර error එකක් කියනවා. මොකද අපි data validate කරන නිසා. ඉතින් මේ validation එක මෙහෙම එක message එකකින් නැතුව මේක මොකක්ද මෙතන තියෙන අවුල් තියෙන ඔක්කොම මැසේජ් ටික වුණත් අපිට ඉරස් ටික ප්‍රින්ට් කරගන්න පුළුවන්. ඉතින් ඒක මම ඉස්සරහට කරලා පෙන්නන්න කොහොමද එහෙම කරන්න කියලා. ඉතින් වීඩියෝ එක ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා හිතනවා. අපි ක්‍රප්ට් ඔපරේෂන් එක සම්පූර්ණ කවර් කරගත්තා. කොහොමද වෙන්නේ කියලා ඇලර්ට් දැම්ම ඒ වගේම ඩේටා වැලිඩේට් කරා බැක් එන්ඩ් එකේ කොහොමද බැක් එන්ඩ් එකෙන් ඩේටා වැලිඩේට් වෙන්නේ කියලා. එතකොට ෆ්‍රන්ට් එන්ඩ් වල ඩේටා වැලිඩේට් උනේ මෙන්න මේ විදිහට රික්වයර්ඩ් අපිට හරිම ලේසි රික්වයර්ඩ් කියලා දැම්මන් හරි ඇට්‍රිබියුට් එක පස්සේ හරි. එහෙනම් ඉතින් මං අද මෙතනින් නවතින්න. මම දැක්ක ගොඩක් සමහර අය කමෙන්ට් දාලා තුනා සමහර එකෙක් ප්‍රශ්න අහලා ගොඩක් සතුටු වීඩියෝ සීරීස් එක ගොඩක් කැමැත්තෙන් බලන අය ඉන්නවා දැක්කම. ඉතින් ඔයාලගේ යාළුවන්ටත් අනිවාර්යෙන් මේ වීඩියෝ ෂෙයා කරන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.
ඔයාට සුබ දවසක්.